Techy joke channel එකට සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී කතා කරන්නේ programming වලදී use කරන basic operators ගැන. ඉතින් මම මෙතනදී එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම සහ බෙදීම කියන operation ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මම ඒ සඳහා මුලින්ම variable දෙයක් declare කරගන්නවා, numbers දෙකක් assign කරගන්න. මොකද මේ numbers දෙක use කරලා තමයි මේ operators ටික කරලා පෙන්නන්න යන්නේ. ඒ සඳහා මම මේ විදිහට integer variable දෙයක් තමයි declare කරගන්නේ. ඉතින් මම මුලින්ම data type එක ලියනවා int කියලා. ඊට පස්සේ space එකක් තියලා number 1 කියලා මම දෙනවා පළවෙනි variable එකට නම විදියට. ඊට පස්සේ මම ඒකට 12 කියලා value එක assign කරනවා. ඊට පස්සේ මම semicolon එකක් දාලා පල්ලෙහා line එකේ I integer variable එක declare කරගන්නවා. ඒක නම දෙනවා number 2 කියලා. ඊට පස්සේ මම ඒකට value එක 3 කියලා assign කරනවා. ඊට පස්සේ semicolon එකක් දාලා variable declaration එක ඉවර කරනවා. ඊට පස්සේ අපි මුලින්ම බලමු මේ සංඛ්‍යා දෙක එකතු කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ addition. ඉතින් මම මේ විදිහට comment එකක් දාගන්නවා addition කියලා. ඊට පස්සේ මේ සංඛ්‍යා දෙක එකතු කරාම එන answer එක assign කරන්න තවත් integer variable එකක් declare කරගන්නවා. මොකද ඔයගොල්ලෝ දන්නවා මේ numbers දෙක පූර්ණ සංඛ්‍යා දෙකක්. එතකොට මේ දෙක එකතු කරාම එන answer එකත් පූර්ණ සංඛ්‍යාවයි. එහෙනම් අපිට integer variable එක use කරන්න පුළුවන් ඒ සඳහා කියලා. ඒ සඳහා මම මේ විදිහට int variable එකක් declare කරගන්නවා. මුලින්ම int කියලා දාගන්නවා data type එක. ඊට පස්සේ ස්පේස් එකක් තියලා addition result කියලා මේ variable එකට නම දෙනවා. මොකද මම මේ variable එක use කරන්නේ මේ සංඛ්‍යා දෙක එකතු කරාම එන answer එක assign කරන්න නිසා. ඊට පස්සේ මම මේ සමාන ලකුණ දාලා මේ number 1 සහ number 2 කියන values දෙක එහෙම නැත්නම් මේ variable දෙකේ තියෙන values දෙක එකතු කරාම එන answer එක මේ විදිහට assign කරනවා. ඊට පස්සේ අපි output එක අරන් බලමු කොහොමද මේකේ output එක එන්නේ කියලා. ඒ සඳහා මම system.out.println කියලා දාලා brackets ඇතුලේ addition result කියලා දාගන්නවා. දැන් අපි මේක run කරලා බලමු answer එක කොහොමද කියලා. ඉතින් run කරලා පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් answer එක 15යි. එහෙම නැත්නම් 15 කියලා ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේක හරියට එකතුලා තිනා. මොකද ඔයගොල්ලෝ දන්නවා 12 සහ 3 එකතු වුනහම එන answer එක 15යි. ඒ වගේම අපේ output එකත් 15යි. එහෙනම් මේ එකතු කිරීම හරියට වැඩ කරලා තියෙනවා කියලා. ඕක තමයි addition. එහෙම නැත්නම් එකතු කිරීම කියන්නේ. ඒ වගේම අපි බලමු අඩු කිරීම. එහෙම නැත්නම් subtraction කියන්නේ කොහොමද? ඒක වැඩ කරන්නේ කොහොමද කියලා. මෙතනදී මම යන්නේ number 1 එක number 2 වලින් අඩු කරන්න. එතකොට එන value එකත් ඔයගොල්ලෝ දන්නා පූර්ණ සංඛ්‍යාවක්. එහෙනම් අපිට එන answer එකත් assign කරන්න අපිට integer variable එකක් declare කරගන්න පුළුවන්. ඒ අනුව මම මේ විදිහට declare කරගන්නවා. මුලින්ම int කියලා දාගන්නවා data type එක. ඊට පස්සේ space එකක් තියලා subtraction result කියලා ඒ variable එකට නම දෙනවා. මොකද මේ සංඛ්‍යා දෙක අඩු කරාම එන answer එක assign කරන්න තමයි මම මේ variable එක use කරන්නේ. ඒ නිසා මම මේ විදිහට නම දෙනවා. ඊට පස්සේ මම මේ විදිහට number 1 වලින් number 2 අඩු කරාම එන answer එක මේ විදිහට subtraction result කියන variable එකට assign කරනවා. ඊට පස්සේ අපි output එක අරන් බලමු කොහොමද මේකේ output එක එන්නේ කියලා. ඒ සඳහා මම system.out.println කියලා දාලා brackets ඇතුලේ subtraction result කියලා මේ විදිහට දාගන්නවා. දැන් අපි run කරලා බලමු කොහොමද output එක එන්නේ කියලා. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් පළවෙනි line එකේ addition result එකේ output එක ආවා. ඒ වගේම දෙවෙනි line එකේ subtraction result එකේ output එක 9 විදිහට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා 12න් 3ක් අඩු කරාම answer එක 9යි. අපිට ඇවිල්ලා තියෙන output එකක් 9යි. එහෙනම් මේක හරියට වැඩ කරලා තියෙනවා කියලා ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි subtraction. එහෙම නැත්නම් අඩු කිරීම කියන operator එක වැඩ කරන විදිය. ඊට පස්සේ අපි බලමු multiplication. එහෙම නැත්නම් ගුණ කිරීම කියන operator එක දාගන්නේ කොහොමද කියලා programming වලදී. ඉතින් මම මෙතනදී number 1 සහ number 2 ගුණ කරාම එන answer එක තමයි assign කරන්න යන්නේ. තවත් variable එකක් declare කරලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා 12 3ෙන් බෙදුවාම එන answer එකත් පූර්ණ සංඛ්‍යාවක්. එහෙනම් අපිට මේකටත් int variable එකක් use කරගන්න පුළුවන්. ඒ සඳහා මම මේ විදිහට මුලින්ම data type එක දාගන්නවා int කියලා. ඊට පස්සේ space එකක් තියලා මේකට නම දෙනවා multiplication result කියලා. මොකද මම මේක use කරන්නේ number 1 සහ number 2 ගුණ කරාම එන answer එක assign කරන්න නිසා. ඊට පස්සේ මම මේ විදිහට සමාන ලකුණ දාලා number 1 සහ number 2 ගුණ කරාම එන answer එක මේ විදිහට multiplication result කියන variable එකට assign කරනවා. ඊට පස්සේ අපි මේකෙත් output එක අරන් බලමු කොහොමද result එක එන්නේ කියලා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් තුන්වෙනි line එකේ 36 කියලා output එක ඇවිල්ලා තියෙනවා මේකට අදාළව. ඉතින් ඔයගොල්ලෝ දන්නවා 12 3ෙන් ගුණ කරාම එන answer එක 36යි. එහෙනම් අපේ answer එක හරියටම ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි multiplication කියන එක වැඩ කරන්නේ. මෙතනදී multiplication එහෙම නැත්නම් ගුණ කිරීම වෙනුවට දාලා තියෙන mark එක තමයි එහෙම නැත්නම් symbol එක තමයි star කියන mark එක. ඉතින් අපි ඊළඟට බලමු division. එහෙම නැත්නම් බෙදීම කියන operator එක programming වලදී වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතනදී යන්නේ number 1 number 2 වලින් බෙදලා එන answer එක තවත් variable එකකට assign කරන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා 12 3ෙන් බෙදුවාම එන answer එක පූර්ණ සංඛ්‍යාවක්. එහෙනම් අපිට මේ answer එක integer variable එකකට assign කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට
int variable එක declare කරගන්නවා. මුලින්ම මේ විදිහට data type එක ලියා ගන්නවා int කියලා. ඊට පස්සේ space එකක් තියලා මේකට division answer කියලා නම දෙනවා. මොකද මේ number 1 number 2 වලින් බෙදුවා වෙන answer එක තමයි assign කරන්න මම මේ variable එක use කරන නිසා. ඊට පස්සේ මම මේ විදිහට සමාන ලකුණක් දාලා number 1 number 2 වලින් බෙදුවා වෙන answer එක assign කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි output එක අරන් බලමු සුපුරුදු විදිහට system.out.println කියලා දාලා brackets ඇතුලේ division answer කියලා දාගමු. ඊට පස්සේ අපි මේක run කරලා බලමු. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් run කරාට පස්සේ number 4 කියලා answer එක ඇවිල්ලා තිනවා 4 වෙනි line එකේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා 12 3ෙන් බෙදුවා වෙන answer එක 4යි. ඉතින් දැන් ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මෙතනදිත් අපි output එක හරියටම ඇවිල්ලා තිනවා කියලා. ඉතින් ඔන්න ඕක තමයි division. එහෙම නැත්නම් බෙදීම කියන operator එක වැඩ කරන විදිය. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කතා කරේ addition, subtraction, multiplication සහ division කියන operators වැඩ කරන විදිය.